හරි ආදරණීය දුවේ පුතේ අදත් ඔබ මේ එකතු වෙලා සිටින්නේ දිනපතා ගැටලුවක් වැඩසටහනෙහි 11 වෙනි දිනයත් එක්ක. ඒතර අපි අද මේ දිනේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා ලොජික් ගේට් ආශ්‍රිත හා දත්ත ෆ්ලෝ එක නැත්නම් අපි කියනවා දියැලි ආකෘතිය ආශ්‍රිත ගැටලුවක් සම්බන්ධව තමයි අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතන අපේ පළවෙනි ප්‍රශ්නයට අපි ගියොත් අපිට දීලා තියෙනවා පූර්ණ ආකලකයක් ආශ්‍රිත ගැටලුවක්. එතන අපි දන්නවා පූර්ණ ආකලකය ෆුල් ඇඩර් සහ අර්ධ ආකලකය යන මාතෘකා දෙක අපේ ලොජික් ගේට් පාඩමේ තියෙන ඉතාමත්ම වැදගත් පාඩම් දෙකක්. මොකද අපි දන්නවා සාමාන්‍යයෙන් බයිනරි වැලියුස් එකතු කිරීමේදී අපිට පාවිච්චි කරන්න වෙනවා ෆුල් ඇඩර් එකක් සහ හාෆ් ඇඩර් එකක් කියන කන්සෙප්ට්ස් දෙක. සාමාන්‍යයෙන් පැරලල් ඇඩර් එකක් සමාන්තර ආකලකයක් නිර්මාණය කිරීමේදී අපිට භාවිත කරන්න වෙනවා මේ ෆුල් ඇඩර් සහ හාෆ් ඇඩර් කියන දෙන්නම. එතකොට හාෆ් ඇඩර් කියන කෙනා පාවිච්චි කරන්නේ බයිනරි සංඛ්‍යා දෙකක් බිටු දෙකක් එකතු කිරීම සඳහා තමයි අපි කියනවා සාමාන්‍යයෙන් අපේ හාෆ් ඇඩර් එක භාවිත කරන්නේ ෆුල් ඇඩර් එක භාවිත කරනවා බිටු තුනක එකතුවක් සඳහා. බිටු තුනක එකතුවක් කියන්නේ ඇත්තරම සංඛ්‍යා දෙකක බයිනරි බිට්ස් දෙකක් සහ අපේ කැරීම් බිට් එක එකතු කිරීම සඳහා තමයි අපි ෆුල් ඇඩර් එක භාවිත කරන්නේ. සාමාන්‍යයෙන් ALU එකකේ වුණත් එකතු කිරීම අඩු කිරීම සඳහා අභ්‍යන්තර භාවිත වෙන ක්‍රමවේදය තමයි මේ ෆුල් ඇඩර් කියන concept එක. ඉතින් අපිට දීලා තිනවා පහත දක්වා ඇති පූර්ණ ආකලකය නිරූපණය කරන සත්‍යවගුහ ප්‍රතිදානය නිරූපණය කරන්න. එතකොට අපි දන්නවා සාමාන්‍යයෙන් මෙතනදී වෙන්න ඕන සංඛ්‍යා තුන එකතු කරලා සංඛ්‍යා තුනේ සම් බිට් එක සහ කැරි බිට් එක අපි නිරූපණය කිරීම තමයි සිදු කරන්න තියෙන්නේ. හැබැයි අපි සාමාන්‍යයෙන් පුරුදු වෙලා ඉන්නේ මෙන්න මේ විදිහට ලියන්න. අපි කැරි බිට් එක සහ සම් බිට් එක ආකාරයට තමයි සාමාන්‍යයෙන් අපි පුරුදු වෙලා තියෙන්නේ ලියන්න. හැබැයි අපිට ගැටලුවක මේ දෙන්න මාරු කරලා වුණත් දෙන්න පුළුවන්. ඒතර මේකේ හරියට අවධානය යොමු කරන්න සම් බිට් එක මොකක්ද සහ කැරි බිට් එක මොකක්ද? අපි කියනවා අපේ ඉදිරියට ගෙන යන බිටුව මොකක්ද සහ සම් බිට් එක මොකක්ද කියන එක දැනගෙන ඉන්න අවශ්‍යයි. එහෙනම් දැන් අපි මොකද්ද කරන්න ඕනේ? මේ සංඛ්‍යා තුන එකතු කළා අපි ඒකේ සම් බිට් එක හරියට අඳුර ගන්න ඕනේ, කැරීම් බිට් එක හඳුන ගන්න ඕන. බිංදු තුනක් එකතු කරොත් අපි දන්නවා බිංදුවයි බිංදුව. මොකද අපිට සම් බිට් එකත් බිංදුවයි කැරීම් බිට් එකත් බිංදුවයි. ඒකට අපිට ඒක ලියන්න පුළුවන් බිංදුව සහ බිංදුව. ඒතර බිංදුව බිංදුව 1 බිංදුව බිංදුව 1 එකතු කරොත් අපිට එනවා මෙතන තියෙන්නේ 1. ඒතර කැරීම් බිට් එකක් නැහැ. ඒ කියන්නේ සම් එක 1යි කැරීම් බිට් එක බිංදුවයි. ඒතර ඔය ආකාරයෙන් අපිට පුරවගෙන යන්න තියෙන්නේ. බිංදුව 1 බිංදුව නම් සම් එක 1යි කැරීම් බිට් එක බිංදුවයි. බිංදුව 1 1 බිංදුව 1 1 අවස්ථාවලදී ඒ කියන්නේ 1 1 2යි අපි දන්නවා දෙකක් තියාගෙන බැරි නිසා අපි දෙකක් අනිත් පැත්තට ගෙනිච්චා. එතකොට 1යි බිංදුව. එතකොට 1 කියන්නේ කැරීම් බිට් එක බිංදුව කියන්නේ සම් බිට් එක. බිංදුව 1. එතකොට අපි ඊළඟ එක ගත්තොත් 1 බිංදුව බිංදුව. එතකොට අපිට ආයෙ එනවා සම් එක 1යි කැරීම් බිට් එක බිංදුවයි. 1 බිංදුව 1 නම් මෙන්න මේ අවස්ථාව 1 බිංදුව කැරීම් බිට් එක 1යි සම් එක බිංදුවයි. 1 1 බිංදුව කියන්නේ නැවතත් මේ වගේම අවස්ථාවක් 1යි බිංදුවයි. අවසානය 1 1 1 1 1 1. ඒ කියන්නේ මේ සංඛ්‍යා තුන එකතු කිරීමක් අපිට එනවා 1යි 1. ඒ කියන්නේ දෙකම 1යි 1. එතකොට අපිට මෙන්න මේ ආකාරයෙන් අපේ වගුව සම්පූර්ණ කර ගැනීමේ හැකියාව පවතිනවා. එතකොට ඊට පස්සේ අපෙන් අහනවා පූර්ණාකලකය නිරූපණය කිරීම සඳහා තාර්කික ద్వාර පරිපථයක් ගොඩනගන්න. එතකොට අපි සාමාන්‍යයෙන් අපේ නිරූපණයක් විදිහට අපි ෆුල් ඇඩර් එක නිරූපණය කරනවා ඉන්පුට්ස් 3කින් සහ අවුට්පුට්ස් 2කින්. එතකොට අපිට තියෙනවා කැරිං C එකක් ඊට පස්සේ B සහ A විදිහට ආදාන 3ක් අවුට්පුට් දෙකක් තියෙනවා සම් සහ C out එකක්. ඒතර අපිට මේ ආකාරයෙන් නිරූපණය කරන්න පුළුවන්. ඒතර මෙතනදී අපිට අහන්නේ අපිට තාර්කික ద్వාර පාවිච්චි කළා. ඒතර අපි සාමාන්‍යයෙන් දන්නවා සම් බිට් එක නිරූපණය කරන්න විදියක් සහ කැරීම් බිට් එක නිරූපණය කරන්න විදියක්. ඒතර අපි සාමාන්‍යයෙන් කියනවා සම් බිට් එක අපිට නිරූපණය කරන්න පුළුවන් A XOR B XOR C භාවිතා කළා. ඒතර ඔයාලට මේක කානෝ මැප් සුළු කිරීමකින් උනත් සිදු කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට කැරීම් බිට් එක අපි නිරූපණය කරනවා AB ධන BC ධන AB ආකාර නිරූපණය කරගන්න පුළුවන්. එතකොට අපිට තියෙන්නේ මේ සරල ద్వාර දෙක නිර්මාණය කර ගැනීමක්. එතකොට අපිට ABC භාවිතා කළා ABC අපිට XOR ద్వාරයකට ලබා දුන්නොත් මේ විදිහට XOR නෙමෙයි XOR අපිට එනවා A XOR B XOR C. එතකොට ඒ කියන්නේ මේක සමාන වෙනවා සම් බිට් එකට. එතකොට ඔයාලට මේක නිරූපණය කරන්න කිව්වොත් ద్వාර දෙකක් භාවිතා කළා. ඒ කියන්නේ අපි කියනවා ආදාන දෙකක් සහිත ద్వාර වලින් ලියන්න කිව්වොත් ඔයා මේක අඳින්න ඕනේ මෙන්න මේ ආකාරයට. මෙන්න මේ ආකාරයට තමයි අඳින්න ඕනේ. මුලින්ම A සහ B දෙනවා. එතකොට මෙතනින් එනවා අපිට A XOR B. ඊට පස්සේ C කියන එක නැවතත් තවත් XOR ద్వාරයකට දුන්නොත් අපිට නිර්මාණය කරගන්න පුළුවන්. ඔයා කැමති විදියක් භාවිතා කරන්න පුළුවන්. ආදාන 3 XOR එකක් හෝ ආදාන 2 XOR එකක් භාවිතා කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට තියෙන්නේ AB BC AC. අපිට මේක හදා ගන්න පුළුවන්. මෙතනින් එනවා A සහ B ගුණ කිරීමක්.
ඊට පස්සේ B සහ C. B ගන්න පුළුවන් මෙතනින්. අපිට C එක ගන්න පුළුවන් මෙතනින්. එතකොට අපිට එනවා මෙතනින් BC. ඊට පස්සේ අපිට ඕන A සහ C. A ගන්න පුළුවන් මෙතනින්. A ඊට පස්සේ අපිට C ගන්න පුළුවන් මෙන්න මෙතනින්. එතකොට අපිට එනවා මෙතනින් AB පිළිවෙලින් BC AC. ඊට පස්සේ අපිට තුන තියෙන්නේ මේ තුන එකතු කිරීම සඳහා අපිට භාවිත කරන්න පුළුවන් O ගේට් එක. එතකොට අපිට මේකට O ගේට් එක ඇඩ් කරගත්තොත් අපිට මෙතනින් එනවා AB ධන BC ධන AC. එතකොට මේක අපිට කියන්න පුළුවන් carrying bit එක නිරූපණය කිරීමක් ආකාරයට. එතකොට අපිට මේ ඇවිල්ලා අපි නිර්මාණය කරේ full adder එකක්. full adder එකක ආකෘතිය තමයි නිර්මාණය කරේ. ආදාන 3යි ප්‍රතිදාන 2යි. අපි ඒකට කියනවා full adder එකක්. එතකොට අපිට තියෙන මේ වගේම half adder කියලා මාතෘකාවක් අර්ධ ආකලකයක්. අර්ධ ආකලකයේදී වෙන්නේ බිටු දෙකක එකතු කිරීමක්. ඒ කියන්නේ A සහ B අපිට output එක තියෙන්න ඕන ප්‍රතිදාන දෙකක්. එකක් ඇවිල්ලා sum එක අනිත් එක ඇවිල්ලා carrying එක. sum එක සහ carrying එක. 0.0.1 1.1. එතකොට මේකදී අපි දන්නවා 0.0 එකතු කරොත් 0.0 එකතු කරොත් එන්නේ sum එක 1යි carrying එක 0යි. ඉදිරියට ගෙන යම් බිටුවක් නැහැ. 1.0 කියන නැවතත් 1.0. එතකොට 1යි 1 කියන්නේ carrying එක 1යි sum එක 0යි. එතකොට අපිට මේ ආකාරයෙන් නිරූපණය කිරීමේ හැකියාව පවතිනවා. එතකොට දැන් අපිට තියෙන්නේ මේක පරිපථයක් ආකාරයෙන් නිර්මාණය කරන්න. එතකොට අපි දන්නවා A සහ B 0.1 කියන්නේ XOR. එතකොට අපිට මේක නිරූපණය කරන්න පුළුවන් A B මෙතන අපි XOR එක දුන්නොත් අපිට එනවා A XOR B. ඒ කියන්නේ මෙයා ඇවිල්ලා sum එක ඊට පස්සේ carrying එක එන්නේ 0.1. 0.1 කියන logic එක අපි දන්නවා. මේ ඇවිල්ලා and logic එක. and logic එක. එතකොට මෙතනින් එනවා A B කියන logic එක. මේක සමාන වෙනවා carrying bit එකට. එතකොට අපිට මේක අර්ධ ආකලකයක් විදිහට නිරූපණය කරන්න පුළුවන්. එතකොට අපිට මේකේ parallel adder එකක් නිර්මාණය කරන්න කිව්වොත් සමාන්තර ආකලකයක් නිර්මාණය කරන්න කිව්වොත් අපිට ලේසියෙන්ම කරන්න තියෙන්නේ full adders නිර්මාණය කරගන්න එක. නැත්නම් full adders එකතු කරන්න එක. අපි කිව්වොත් බිටු 3ක සමාන්තර ආකලකයක් බිටු 3ක සමාන්තර ආකලකයක් කිව්වොත් අපිට පුළුවන් full adders දෙකක් එක half adder එකක් පාවිච්චි කරන්න. නැත්නම් අපිට directම full adders 3ක් පාවිච්චි කරන්න පුළුවන්. full adders 3ක් පාවිච්චි කරන්න පුළුවන්. full adders 3ක් ආශ්‍රිතයෙන් නිරූපණය කරගන්නත් පුළුවන්. ඒතර අපිට කරන්න තියෙන එකම දේ තමයි අපේ input තුනෙන් එක input එකක් ground කරන්න අවශ්‍යයි. half adder එකකදී දැන් අපි දන්නවා inputs දෙකයි තියෙන්නේ. full adder එකකදී දැන් අපිට inputs 3ක් එනවා ප්‍රතිදාන දෙකක්. මෙන්න මේ ආකාරයට ප්‍රතිදාන දෙකක් තමයි full adder එකෙනුයි half adder එකෙනුයි දෙකෙන් වෙන්නේ. හැබැයි බිටු 3ක parallel adder එකක් සමාන්තර ආකලකයක් නිර්මාණය කරනවා නම් අපිට මේක මේ ආකාරයෙන් නිරූපණය කරන්න පුළුවන්. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ අපේ sum බිටුව ඒ විදිහටම තියාගන්නවා. carrying bit එක ඊළඟ full adder එකේ input එකක් විදිහට දෙනවා. ඒතර මෙන්න මේක තමයි අපිට කරන්න තියෙන්නේ. ඒතර අපිට මෙතන sum බිටුව ගන්න පුළුවන්, මෙතන sum බිටුව ගන්න පුළුවන්. sum බිටුව සහ අවසාන එකේ carrying bit එක ආශ්‍රිතව අපිට අවසාන පිළිතුර නිර්මාණය කර ගන්න පුළුවන්. CSS S1 2 3 විදියට අපිට පිළිවෙලට output එක හදා ගන්න පුළුවන් binary වගේක් විදියට. full adder එකකම වුණත් අපිට ඒ දේම තමයි කරන්න තියෙන්නේ. අපිට sum එක තියෙනවා cout එක අපි අනිත් full adder එකට input එකක් විදියට දෙනවා. S2 එක තියෙනවා cout එක අනිත් full adder එකේ output එකක් විදියට දෙනවා. ඒතර අපි දන්නවා full adder අවසාන එකේ කරන්න දෙයක් නෑ අපිට. ඒක ඒ විදිහටම තියා ගන්නවා. sum එක පිළිවෙලට අපිට print කරගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. මේකේ ඇත්තටම වෙන්නේ මෙන්න මේ වගේ binary values දෙකක් එකතු කිරීමක් සිදු කරද්දී තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඉතින් අපි බිංදුව එක එකතු කරොත් 1යි. 1යි එක එකතු කරොත් අපි දන්නවා 2යි. එතකොට අපි දෙකක් තියාගෙන බැරි නිසා අපි එකක් මේ පැත්තට ගෙනියනවා. ඒතර මේක තමයි අපි ගෙනියන carrying bit එක. ඒතර 1යි 1යි 2යි. ඒතර අනිත් පැත්තට ගෙනියනවා කියලා මෙතන ඉතුරු වෙන බිංදුවයි. එතකොට දැන් මෙතන එනවා 1 1 1 කියන්නේ 3යි. 3ෙන් අපිට දෙකක් අනිත් පැත්තට ගියොත් ඉතුරු වෙනවා එකක්. අර අපි මෙන්න මේ වැඩියෙන් එන carrying bit එක තමයි අපි අනිත් පැත්තට ගෙනියන්නේ. එතකොට අපිට මෙන්න මේ විදිහට ප්‍රතිඵලයක් බලා ගන්න පුළුවන්. 1 1 බිංදුව 1 ආකාරයට අපිට පිළිතුර බලා ගන්න පුළුවන් වෙනවා. ඒතර ඕක තමයි අපි parallel adder එකක් විදිහට නිරූපණය කරන්න අවශ්‍ය වෙන්නේ පූර්ණ ආකලක භාවිතා කරලා සමාන්තර ආකලකයක් නිර්මාණය කිරීම. ඊට පස්සේ අපේ ඊළඟ ප්‍රශ්නෙට ගියොත් අපේ දී තියෙනවා මෘදුකාංග සංවර්ධන සඳහා භාවිතා කරන දියැලි ආකෘතියේ පහත රූප සටහන මගින් දැක්වෙන්නේ. අපිට තියෙන මෙතනදී හිස්තැන් ටිකක් පුරවන්න සරල කොටසක් අපි දන්නම සාමාන්‍යයෙන් දියැලි ආකෘතිය අපි සාමාන්‍යයෙන් කතා කරා ස්පයිරල් ආකෘතිය, දියැලි ආකෘතිය, සුචල්්‍ය ආකෘතිය, ජයිල් මෙතඩොලොජි ඒ වගේ අපි රැඩ් වගේ ආකෘති වර්ග කිහිපයක් කතා කරා. ඒ ආකෘති භාවිතා කරන්න විවිධ ප්‍රොජෙක්ට් සඳහා ඒ අදාළ ප්‍රොජෙක්ට් එකේ නැත්නම් අපි කියනවා ව්‍යාපෘතියෙහි තියෙන
හැඳින්වීම සහ ඒක ආශ්‍රිතව අපිට දත්තවල තියෙන ක්ලැරිටි එක නැත්නම් අපි ෆන්ක්ෂනල් රික්වයර්මන්ට්ස් තියෙන ක්ලැරිටි එක ඒ පද්ධතිය විශාලත්වය අනුව අපි තීරණය කරනවා කොයි වගේ ආකෘතියකටද යන්නේ. ඒතර ඒ ආකෘතිය අනුව තමයි අපි තීරණය වෙන්නේ අපේ මේක නිර්මාණය කිරීම කොහොමද වෙන්නේ කියන එක. ඒතර අපේ දියාලි ආකෘතිය අපි සාමාන්‍යයෙන් දන්නවා ඉහළ සිට පහළට ගමන් කිරීමක් වෙන්නේ යම්කිසි පියවරක් අවසන් කිරීමකින් පසුව තමයි අපි ඊළඟ පියවරට යන්නේ. ඒතර සාමාන්‍යයෙන් සරල පද්ධතිය සඳහා අපි කියනවා වඩා සුදුසුයි දියාලි ආකෘතිය waterfall methodology එක. ඒ වගේම අපි කියනවා functional requirement clearly තියෙනවා නම් අපි කියනවා පැහැදිලි functional requirement එකක් තියෙනවා නම් අපිට මේ වගේ ආකෘතියක් භාවිතා කරන්න පුළුවන්. මොකද SRS එකක් XDD එකක් වැනි documents හරියටම specify කරගෙන යන method එකක් තමයි දියාලි ආකෘතිය කියන්නේ. එතකොට අපි හැම පියවරක් සඳහාම යම්කිසි නිශ්චිත කාලයක් අනුගමනය කරලා ඒ පියවර අවසන් කිරීමෙන් පසුව තමයි අපි ඊළඟ පියවරට යන්නේ. දැන් අපිට තියෙනවා මෙතනදී මේ පියවර වලට අදාළ හිස්ටන් ටික පුරවන්න. එතකොට අපි සාමාන්‍යයෙන් කියනවා A කියලා කියන්නේ සක්්‍යතා අධ්‍යයනය අපි කියනවා මූලික පරීක්ෂණය සහ සක්්‍යතා අධ්‍යයනය කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ අවශ්‍යතා විශ්ලේෂණය කිරීමක් සිදු කරනවා. ඊට පස්සේ B කියන්නේ අපි කියනවා ඩිසයින් චැප්ටර් එක. නැත්නම් අපි කියනවා පද්ධති පිරිසැලසුම. පද්ධති පිරිසැලසුම නැත්නම් අපි කියනවා ඩිසයින් චැප්ටර් එක. ඊට පස්සේ අපි කියනවා ක්‍රියාත්මක කිරීම නැත්නම් අපි කියනවා මේක ඩෙවලොප්මන්ට් ප්‍රොසෙස් එක. ඊට පස්සේ අපි සාමාන්‍ය කරන දේ තමයි ටෙස්ටිං ෆේස් එක පරීක්ෂා කිරීම. ඊට පස්සේ අපි කියනවා D එක ඩිප්ලොයිමන්ට් ස්ථාපිත කිරීම හෝ යෙදවීම කියන වචන දෙකෙන් කැමති වචනයක් පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔන්න ඔය පියවර ටික තමයි අපි waterfall method එකේදී කරන්නේ. agile method එකට යද්දී සුචල්ල ආකෘතියේදී අපි කරන්නේ මේ ක්‍රියාවල ටිකම විවිධ pace විදියට අපි සිදු කිරීමක් තමයි සිදු කරන්නේ. ඒ කියන්නේ එක කොටසක් අරගෙන ඒ කොටසට මේ සියලුම ක්‍රියාවල ටික සිදු කළා. මේට අන්තිමට අවසානයේ අපිට තියෙනවා යම්කිසි මීටින් එකක් අපි ස්ප්‍රින්ට් මීටින් එකක් පවත්වනවා. මේ මීටින් එකේදී අපි අවසානයේදී බලනවා මේකේදී මොනවද වෙනස් වෙන්න ඕන. ඒ වෙනස්කම් ටික ඊළඟ ස්ප්‍රින්ට් එකේදී සිදු කිරීමක් තමයි agile ආකෘතියේදී සිදු වෙන්නේ. ඒතර agile ආකෘතියේදී අපි සාමාන්‍යයෙන් කියනවා iterative incremental method එකක් කියලා. පුනරාවර්තනයක් වෙනවා. ඒ සෑම අවස්ථාවකදීම පියවර වශයෙන් යම්කිසි ක්‍රියාවල කිහිපයක් සිදුවීමක් agile method එකේදී වෙනවා. ඒතර මේක ඇවිල්ලා waterfall method එක අපි සාමාන්‍යයෙන් දන්නවා යම්කිසි පියවරක් අවසන් කිරීමෙන් පසුව තමයි අපි ඊළඟ පියවරට ගමන් කිරීම සිදු වෙන්න අවශ්‍ය වෙන්නේ. එතන අපි මේ කතා කරේ ස්ට්‍රක්චර්ඩ් එසේ ආශ්‍රිතව ගැටලුවකට අපි කොහොමද පිළිතුරු සපයන්නේ කියන එක. අද මේ වීඩියෝ එකේදී අපි මේ වගේම ගැටලු කිහිපයක් ඉදිරි වීඩියෝස් වලදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. රැඳී සිටින මේ වීඩියෝ සීරීස් එකත් එක්ක අපි ඉදිරියටත් මේ වගේ වැදගත් කොටස් කිහිපයක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. දිනපතා ගැටලුවක් විශේෂාංගය හරහා